දානයන් අතර උතුම්ම දානය ධර්ම දානයේ පිණිස වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ ඔබ මේ ශ්‍රවණය කිරීමට සූදානම් වන්නේ කැස්බෑව ශ්‍රී විජේසුන්දරාරාම විහාරස්ථානයේ මගින් සෑම මාසකම පළමු වන දින සංවිධානය කරනු ලබන්නා වූ සුමధుර ධර්මදේශනා මාලාවේ 201 වන ධර්මදේශනාවයි. මේ විහාරස්ථානයේ අපේ නායක හාමුදුරුවෝ කැස්බෑවේ විජේසුන්දරාරාමාධිපති දර්ශනපති පූජ්‍ය කැප්පෑවේ ඉන්ද්‍රානන්ද ස්වාමීන් වහන්සේගේ අනුශාසකත්වය යටතේ අද දවසේදී මේ මහා පින්කම වෙනුවෙන් දායකත්වයෙන් කටයුතු කරනු ලබනවා කෙමන් කඩවිලවත්ත පාර හොන්නන්තර කැප්පෑවේ පදිංචි ADT ලීලාරත්න මහත්මයා එම නෝන මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනා එම පින්වත් පිරිසගේ අරමුණ වන්නේ මියගිය දෙමාපියන් ඇතුළු සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමට සහ සුජීවත්ව සිටින්නා වූ සියලුම දෙනාට සෙත් ප්‍රාර්ථනා කිරීමටයි. එමෙන්ම අද මෙම ධර්ම දේශනාව සඳහා තවත් දායකත්වයක් ගෙන කටයුතු කරනු ලබන්නේ වෛද්‍ය ඒලියන්ත වයිට් මැතිතුමන්. එතුමන්ගේ අරමුණ වන්නේ මියගිය පවුලේ ආදරණීය ලොකු අක්කා වන ඉවෝන් ජෙනිෆර් පෙරේරා මහත්මියට පින් අනුමෝදන් කිරීමටත් එවැගේම මියගිය ආදරණීය දෙමාපියන් වන කාන්ති මාලිනී ලින්සේ වයිට් මැතිණියටත් එවැගේම ආදරණීය පියාණන් වන ජෝන් රිචඩ් ලින්සේ වයිට් ආදරණීය පියාණන්ටත් පින් අනුමෝදන් කිරීම. එවැගේම අද දවසේදී මෙම ධර්ම දේශනාව සඳහා තවත් දායකත්වයක් ගෙන කටයුතු කරනු ලබනවා නුගේගොඩ පදිංචි ඉරංකා දුනිතාද සිල්වා මහත්මිය. එතුමියගේ 50 වන ජන්මදිනය වෙනුවෙන් සෙත් ප්‍රාර්ථනා කිරීමත් අරමුණු කරගෙනයි අද දවසේදී මේ මහා ධර්මදේශනා පින්කම සඳහා පින්බර දායකත්වයෙන් කටයුතු කරන ලබන්නේ. එමෙන්ම අද මෙම ධර්මදේශනාව වෙනුවෙන් වැඩම කොට වදාළ කරන්දිනිය උණගස්වල ශ්‍රී නිවේසාරාමාධිපති ශාස්ත්‍රපති පූජ්‍ය පිටිගල ධම්මවිනිත ස්වාමීන් වහන්සේව අපි নমස්කාර පූර්වකව විහාරස්ථානයේ වෙනුවෙන් දොහොත් මුදුන් තබා සාදුනාද පවත්වමින් පිළිගමු. අවසරයි අපේ හාමුදුරුවනේ. समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस् सुनन्तु सग्ग मोक्खदं धम्म श्रवण कालो अयं भदन्ता धम्म श्रवण कालो अयं भदन्ता धम्म श्रवण कालो अयं भदन्ता नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स नमो तस्स भगवतो अरहतो सम्मा संबुद्धस्स सब्बे तसन्ति दण्डस्स सब्बे भायन्ति मच्चुनो अत्तानं उपमं कत्वा नहनेयन घातयेति
ධර්ම ශ්‍රවණාභිලාෂී සදහැති වාසනාවන්ත පින්වත්නි, පරම පූජනීය විහාරාධිපති දර්ශනපති කැස්බෑවේ ඉන්ද්‍රානන්ද නායක මාහිමිපාණන් වහන්සේ, ඒ වගේම පරිවේනාධිපති රාජකීය පඬිත පූජනීය කැස්බෑවේ පඤ්ඤානන්ද නායක මාහිමිපාණන් වහන්සේ ඇතුළු පූජනීය ගරුතර මහා සංඝරත්නය පාදාභි වන්දනයෙන් අවසර ප්‍රාර්ථනා කරනවා පින්වන්ත ඔබට ධර්මානුශාසනාවන් පවත්වන්න. දහම් ශ්‍රවණයට සූදානම්ව සිටින පින්වන්ත වෛද්‍යලියන් මැතිතුමන් ප්‍රධාන සදහැති වාසනාවන්ත පින්වතුනි, වාසනාව කියලා කියන්නේ පුරාකෘත පුණ්‍ය මහිමයේ ඵලයට පෙර කරන ලද පිනේ ප්‍රතිඵලයට තමයි වාසනාව කියන්නේ. සංසාර ගමනේ බොහෝ කොට පින් කරපු නිසා ඔබත් මමත් ලබාපු ඉහළම වාසනාව තමයි මිනිසෙක් වෙලා ඉපදිච්ච එක. මේ ලෝකයේ ඇසට පෙනෙන සතුන් දෙස පමණක් බැලුවහම ගණනය කරන්න බැරි තරම් ඉන්නවා. එක වර්ගයකින් ඉන්නවා සතුන්. ඒ කිසිම සතෙකුට ඒ අත්ංගේ මනස දියුණු කරන්න බෑ. බුද්ධිය දියුණු කරන්න බෑ. ලෝකයේ බුද්ධිය දියුණු කළ හැකි එකම සතා මනුසතා. එනිසා මිනිසෙක් වෙලා උපදින්න සෑහෙන්න පින් ඕන කරනවා. ඊට ප්‍රමාණවත් පින් ඔබත් මමත් සිදු කරගෙන තිබෙනවා. අංග සම්පූර්ණ මිනිසත් භාවයත් ඒ වගේමයි. මිනිසෙක් වෙන්න පින් ඕන කරනවා වගේම අංග විකල නොවි, මන්ද බුද්ධික නොවි, කොර බිහිරි අබ්බගාත ආදී උපතින් අරගෙන ඉන්න බලවත් රෝග තත්වයන්ගෙන් මිදී මනවින් ජීවිතය පවත්වාගෙන යන්න පුළුවන් වන විදිහට නිරෝගී තත්වයක් ලැබිලා තියෙන්නේ පෙර කර පිනේ ප්‍රතිඵල වශයෙන්. තව ගොඩක් දේ තියෙනවා ඒ වෙනුවෙන්. වැදගත්ම කාරණාව තමයි අපි අද මුළු ලෝකයේම මිනිස්සුත් එක්ක සසඳා බලන කල මහ පුදුම වාසනාවන්ත පිරිසක්. ඊට හේතුව මම තව ස්වල්ප මොහොතකින් මේ බණේදී පැහැදිලි කරනවා. තථාගත ධම්ම ලැබිච්ච එක තරම් වාසනාවක් තවත් ඇත්තේ නෑ. තථාගත ධම්ම ලැබිච්ච නිසා අපි සානුකම්පිත හදවතක් තියෙන මිනිස්සු බවට පත් වෙලා තියෙනවා.
තවත් කෙනෙකුගේ දුක හඳුනන පිරිසක්. තව කෙනෙකුට උදව් කරන පිරිසක්. අනුන්ගේ දුකේදී හදවත කම්පණය වන ගතියක් අපිට තියෙනවා. ලෝකයේ දියුණුවයි කියන රටවල් වල බොහෝ තැන්වල අල්ලපු ගෙදර මිනිස්සයා මැරිලා කුණු වෙලා කුණු ගඳ ගන්නකම් හොයන්නේ බලන්නේ දකින්නේ නෑ. ඒ අපි සතෙකුට සිව්පාවෙකුට අනතුරක් සිදු වෙලා නම් කොච්චර මහන්සි ගන්නවද ඉන් මුදවා ගන්න. ඒ වෙනුවෙන් අපට තියෙන ඉතිහාසය කොච්චරද කියනවා නම් අපේ රටේ රජ කෙනෙකුත් හිටිය සර්පයන්ට වෙදකම් කරන. ඒ තරම් අපි දියුණු වෙලා තිබුණා. පින්වතුනි, තථාගත බුදුරජාණන් වහන්සේ විසින් ලෝකයට පෙන්වා වදාළ සාධාරණ ඉගැන්වීමක් තියෙන්නේ. ඒ කිසිම හේතුවක් නිසාවත් කාලයට යටපත් කරන්න බෑ. ඒකයි අකාලික කියලා කියන්නේ. ඒ කිසිම හේතුවක් නිසාවෙන් විද්‍යාවට යටපත් කරන්න බෑ. එනිසා තථාගත ධර්ම තමයි නියම විද්‍යාව. හැමදා හැම කල්හි යථාර්ථ වූ ජීවිතයේ හැම කෙනෙකුටම අත්දැකීමක් බවට පත් කරගන්න පුළුවන් වෙච්ච එකම ධර්මයි තථාගත ශ්‍රී සද්ධර්මය කියලා කියන්නේ. ඒ වටිනාකම කොයිතරම්නම් මේ දායක පින්වතුන්ට වැටහිලා තිබෙනවද? 201 වෙනි ධර්මානුශාසනාව මේ පවත්වයි. මාසික ධර්ම දේශනා. මම දන්නේ නැහැ ලංකාවේ තවත් කොහේ හරි පන්සලක මෙහෙම පින්කම් කරනවද කියලා. කල්යාණ මිත්‍රයෝ හම්බ වෙන්නේ වාසනාවට. කල්යාණ මිත්‍රයෝ නිවනට මඟ පෙන්වන අය. කල්යාණ මිත්‍රයෝ නම් අපායෙන් ගලව ගන්න අය. කල්යාණ මිත්‍රයා නිතරම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරවන්නට මහන්සි ගන්නවා. තථාගත ඉගැන්වීම තුල අපිව සමාදන් කරවනවා. අපවත් වුණු නායක හාමුදුරුවෝ, වත්මන් නායක හාමුදුරුවෝ කොයිතරම්නම් කල්යාණ මිත්‍රයන් වශයෙන් අපිට නිවන සාධනය කරන්නට උපස්තම්භක වෙලා තිබෙනවද? ඕවා පිනට හම්බ වෙන අවස්ථාවක්. ඒ ගැන සලකන්න. පින්වතුනි, මං අද තීරණය කළා මුලින්ම බණ කතාවක් කියන්න ඕන කියලා. මේ බණ කතාව සමහර විට අපේ පැරණන්ට මතක තියෙන්න පුළුවන්. ඒ දැන් මතක නැති වෙන්න පුළුවන්. මං දේශනා කරනකොට මතක් වෙයි. ඒක බණේ ආනිසංසයක් නේ. අසුතං සුනාති නාහපු අයට අහගන්න ලැබෙනවා. සුතං පරියෝදපේති කලින් අහලා තියෙනවා නම් ඒක මතක් කරගන්න ලැබෙනවා. බණේ මෙලව හම්බ වෙන ආනිසංස. අපි පටන් ගමු මෙහෙම අපිට හුරු විදියට යට ගිය දවස බරණැස බ්‍රහ්මදත්ත රජුගේ කාලේ කියලා පටන් ගත්තාම මතක් වෙනවනේ කෙනෙකුට. අතීතයේ බොහොම කලාතුරකින්
සමාජය තුල පැතිරුණා විවිධ රෝග. ඒ රෝග අතරේ වෛරස් කියලා අද හඳුන්වන දේ එදා වසංගත කියලා හැඳින්වුවා. බණපොතේ කියන්නේ වසංගත කියලා. බලවත් වසංගතයක් ඇති වුණා. ඒකේ නම තමයි අහිවාතක රෝගය. මොකද නම? අහිවාත. ඕක මතක තියාගන්න මං ආයි මගදී අහනවා ඒකයි. අහිවාතක රෝගය වසංගතයක් කෙනෙකුගෙන් කෙනෙකුට බෝ වෙනවා. මේ වාතක කියන වචනේ අගට තියෙන සමහරට වායුවෙන් වායු ගෝලයෙන් බෝ වෙනවා ඇති. සමහරට නැත්නම් වායු වේගයෙන් බෝ වෙනවා ඇති. ගෙදරක කාට හරි හැදුනොත් අනිත් ඔක්කොටම හැදෙනවා. පුදුමේ නම් සනීප කරන්න බෑ. හැදෙන හැම කෙනෙක්ම බලාගෙන ඉඳිද්දි නිකන් දිරපු ගහක් බිමට කඩාගෙන වැටෙන්න වාගේ මැරිලා වැටෙනවා. රටේ රජතුමාටත් බලවත් ප්‍රශ්නයක්. හැදුනා ගෙයයි 2යි 3යි ගමයි බෝ වේගන යනවා. එදා රජතුමා කලේ වලක්වා ගැනීමට කරන්න පිළියමක් නැහැ බෝ වෙන එක. සීමා කිරීමට හැදෙන ගෙවල් සීල් කළා. දොර යතුරු දාලා ඒ ගෙවල් වහලා දැම්ම ඒ අය ඇතුළට දාලා. දැන් අද චීනයත් ඒකමයි හැබැයි කරලා තියෙන කොරෝනා වලට. නගර සීල් කළා. වාතක රෝගයේදීත් රජතුමා කළේ වැඩේමයි. ඒ ගමට මේ රෝගය බෝ වේගෙන යනකොට ඒ ගමේ හිටපු ධනවත් පවුලක ධනවත් උදවියට රජතුමාගෙන් ලැබෙන විශේෂ ගෞරව උපාධියක් තිබුණා. ඒකට කියන්නේ සිටු තනතුර කියලා. ඔය ගමේ හිටපු සිටුතුමාටයි සිටු දේවියටයි හිටියේ එකම එක පුතෙක්. ඒ ළමයාටත් ලොකු වයසක් නෑ, අවුරුදු 5-6ක් විතර වගේ මත්තමක හිටියේ. සිටුතුමාට හැදුන රෝගය, සිටු දේවියටත් හැදුන රෝගය දෙන්නම කල්පනා කළ අපරාධේ මහා ධනස්කන්ධයක් අපි මැරිලා යයි හෙට අනිද්දා. අපේ අහිංසක දරුවටත් බෝ වුණොත් අපි නම් අපේ ජීවිතයේ වයස ගත්තහම දැන් භාගයක්වත් ගෙව්වා. ඒත් අපේ දරුවා ජීවිතේ පටන් ගත්ත විතරයි. නැද්ද මේකට විකල්පයක් පිළියමක්? පොඩි කෙම් ක්‍රමයක් තියෙනවා අනුගමනය කරලා බලන්න. කතා කළා ළමයට. තේරුම් කළා පුතේ අපිත් එක්ක හිටියොත් ඔයාටත් මේ රෝගේ හැදිලා මැරෙන්න වෙන්නේ. ඔයා තව ගොඩක් කල් ජීවත් වෙන්න ඕන. අපේ දෙමව්පියන්ගෙන් අපිට ලැබිච්ච උරුමය දැන් අපි වැඩි කරලා තියෙනවා. අපෙන් ඒ උරුමය ඔයාට තමයි ලැබෙන්නේ. අපි මේ ධනස්කන්ධය පෙට්ටගම් වල බහා වට පහල අර මහ කළු ගල් පර්වතේ පාමුල වල දාලා තියන්නම්. පුතා යන්න. අපිව දාලා යන්න. ඈත එපිට නොදන්න වෙනත් පළාතකට ගිහින් පණ බේර ගන්න, ජීවිතය රැක ගන්න. මේ ගම් නියම් ගම් විනාශ වෙලා යයි, කාලෙකදී මේවා වැළලීලා යයි. ලොකු මහත් වෙලා යම් දවසක ඇවිල්ලා අර ඔබට උරුම ධනස්කන්ධය අරගෙන සැපසේ ජීවත් වෙන්න. කෙම් ක්‍රමය මොකද්ද? මේ ලෙඩෙන් බෝ වෙන්න. ගෙදර මුදුන් බිත්තිය හී කරලා ඒකෙන් එහා පැත්තට දාන්න ඕනේ. ඒකෙන් එහා පැත්තට පැනලා පස්ස නොබලා අහලගම් 7කවත් නොඉඳ යන්න ඕනේ. මේ සිටුතුමයි සිටු දේවියයි දෙන්න මුදුන් බිත්තිය බිඳලා එයාලගේ දරුවව බිත්තිය එහා පැත්තෙන් තිබ්බා. කිව්වා යන්න කියලා. පත්
නොබලා ගියා. ගිහිල්ලා ගෙදර ගිහින් රෑ වෙනකොට කෑම ටිකක් කාලා ඉල්ල පොඩි ළමයෙක් නේ අවුරුදු 5ක 6ක. පහුවදා උදේ එතනිනුත් පැනලා ගිහිල්ලා එහෙම තව දුරට ගිහිල්ලා තව ගෙදරක නතර වෙලා එහෙ දවසක් දෙකක් ඉඳලා එහෙම පැනලා තව ඈතට ගිහිල්ලා මොහොම ගෙවල් වල ගිහින් මොනවා හරි කාගෙන දින සති මාස අවුරුදු ගත කරගෙන යනවා. තරුණ වියට පාතබනවා. මේ ගමේ වෙන්න ඕන විනාශය වෙලා ඉවරයි. මෙයා නගරයේ කිට්ටුවට යනවා. ප්‍රධාන මාවතක අයිනේ පුංචි ඉඩකඩක අද කාලේ ඇදී දෙනා රිජිවේෂන් කෑල්ලක පුංචි පැලක් හදාගත්තා. එයාට ඉන්න පුළුවන් මට. කාටවත් බරක් නැතුව ජීවත් වෙන්න ඕන. සත්‍යාවක් කරන්න විදියක් නැහැ. ආයෝජනය කරන ධනයක් නැහැ. මොකක්ද කරන්න තියෙන හොඳම දේ කියලා කල්පනා කළා. කැලේ යනවා. දර කඩාගෙන එනවා. නගරේ අර ප්‍රධාන වීථි අද්දර පාර අද්දර ධර්මිති බැඳලා තියාගෙන ඉන්නවා. දර විකුණනවා. සොච්චම් මුදලක් හම්බ වෙනවා. නැවත ඒකම කරගෙන යනවා. යන්තම් සන්තම් ජීවිතේ ගැට ගහ ගන්න පුළුවන් ආර්ථික මට්ටමක් හදා ගන්නවා. ඕම කලක් යනකොට රජතුමා ඒ ප්‍රධාන වීථි වලට රාජ්‍ය සේවකයෙක්ව පත් කරනවා. එක වීදියකට එක්කෙනා ගන්න. තනතුර තමයි කුම්භ ഘോഷක තනතුර. කුම්භ ഘോഷක තනතුර. කුම්භ කරණ ගැන අහලා තියෙනව නේද? කවුද කුම්භ කරණ? නිදා ගන්න එක්කෙනා. මං අහන්නේ කුම්භ කරණ කියන්නේ කවුද කියලා. කුම්භ කරණ කාගේ කවුද? කාගේද? රාවණ රජතුමාගේ සහෝදරයා. ඔය ගොඩක් තැන්වල ඇහුවාම කුම්භ කරණ ගැන නිදා ගන්න කෙනා කියලා තමයි කියන්නේ. කුම්භ ഘോഷක කියන්නේ නිදාගෙන ඉන්න අයව ഘോഷා කරලා ඇහැරවන තනතුර. රාජ්‍ය සේවයට යන්න ඕන අය එමිටියේ ඒක නිසා මේ තනතුර තියෙන්නේ පාන්දර වෙලාවක් වෙන ඒ වෙලාවට වීතිය හයියෙන් කෑ ගහගෙන ගිහින් නිදාගෙන ඉන්න අය පාන්දර සමහරට දොරට එහෙම තට්ටු කරනවා ඇති එහෙම කරලා අවදි කරන්න තියෙන්නේ. මොහොම පුංචි ජොබ් එකක්. part time job එකක් තියෙන්නේ නෙමෙයි හම් වෙලා තියෙන්නේ ආන්දුවේ. එතකොට දැන් මෙයාගේ නම කුම්භ ഘോഷක. පාන්දරින් ඔය රස්සාව කරනවා ඊට පස්සේ සුපුරුදු රස්සාවට යනවා. කැලේ ගිහින් දර කඩාගෙන ඇවිල්ලා දර මිටි බැඳලා පාරේ තියාගෙන විකුණලා ජීවත් වෙනවා. කාලයක් ගියා. රටේ රජතුමා හරි බුද්ධිමත්. ඉස්සර කාලේ එහෙම තමයි. රජ වෙන්න නම් ගොඩක් දේවල් දැනගෙන තියෙන්න ඕන. කඩු ශිල්ප, ධනු ශිල්ප විතරක් නැති. දේශපාලනය, ආර්ථිකය, සමාජ විද්‍යාව ඔය ඔක්කොම පරතරට දැනගෙන තියෙන්න ඕන. ඒකනේ බුද්ධ දහස රජතුමා මම කිව්වේ වෛද්‍ය විද්‍යාව ඉගෙනගෙන තුරු සතුන්ට වෙදකම් කරන හැටි ඉගෙනගෙන තිබුණා. තව විවිධ ශාස්ත්‍ර පිළිබඳ දැනුම් තියෙනවා රජවරුන්ට. මේ කාලේ රජ කරන රජතුමාට කාගේ හරි කටහඬක් ඇහුනොත් ඒ කටහඬ ගැන අධ්‍යයනය කරලා ඒ රජතුමාට ඒ කටහඬේ අයිතිකාර පුජ්‍යලයාගේ වංශය කියන්න පුළුවන්. මොන වංශයකටද මෙයා අයිති? පරපුර මොකක්ද කියලා කියන්න පුළුවන්. රජතුමා දවසක් පාන්දර රාජකාරී කටයුත්තකට යනකොට අර වීතියේ කුම්භ ഘോഷක ഘോഷා කරලා පිරිස අවදි කරන ඒ සද්දය ඇහුණා. සද්දය ඇහිච්ච ගමන් රජතුමා එකපාරටම ගැස්සිලා හිටියා. කුම්භ ഘോഷ තනතුර දෙන්නේ කාත් කවුරුවක් නැති නැත්නම් අහිංසක මිනිස්සෙකුට රස්සාවක් කරන්න නැති. ඒත් මේ කටහඬේ හැටියට මෙයා නම් කීයටවත් දුප්පත් අහිංසක කෙනෙක් වෙන්න බෑ. වංශවත් කුලයක කෙනෙක්.
මේක වෙනත් රජ කෙනෙකුගේ සමහර විට උපක්‍රමයක්ද දන්නේ නැහැ මාව යටත් කරගන්න. රජතුමා යන්න ගිය ගමන නොගිහින් රජවාසලට ඇවිල්ලා රජතුමාගේ CID එක රැක්කලා. ඒ කාලේ තිබුණේ චරපුරුෂ සේවාව. අද CID. චරපුරුෂ සේවාව කැඳෙව්වා. කැඳවලා කිව්වා හවල් වීදියේ කුම්භඝෝෂක කවුදයි ඉතා ඉක්මනින් හොයලා මට ඉදිරිපත් කරන්න කියලා. එතකොට මේ චරපුරුෂ සේවාව සිද්ධ කරන්න වෙනම බුද්ධියන්සයක් ඉන්නවනේ. එතකොට කුම්භඝෝෂක කවුද කියලා හොයන්න පැවරෙන්නේ ඔය ගොඩේ හිටපු කාන්තාවකට, වයසකම කාන්තාවකට. ඒ මහත්මිය කිව්වා මට තරුණ වියට පාතබාපු මට්ටමේ ගැහණු ළමයෙකුත් ඕන කියලා. දුන්නා. දෙන්න වැරහැලි ඇඳගත්තා. දැන් රංගපාන්නේ ආච්චි මිනිපිරි විදියට. මේ දෙන්න රංගපාන්නේ. වැහිවර දවසක වැහි අඳුර තියෙන හැන්දෑවක අර වීතියේ බැහැලා මේ දෙන්න පයින් එනවා. ඔන්න දැන් වරුසාව පටන් ගත්තා. හරියටම කුම්භඝෝෂකගේ අර පැල ගාවදී. ගොඩ උනා ඒ පැලේ ස්තෝප්පුවට. දැන් හැන්දෑ වෙලා. අනේ රත්තරන් පුතේ. මම සෑහෙන්න දුර අහවල් පළාතේ ඉඳලා රාජකාරී කටයුත්තකට ආවා. ඒ කටයුත්තේදී රත්පියාදු වුණා, පරක්කු වුණා. රැබෝ වුණා. මේ නාකි මම මේ ගැටිත්තියකුත් අරගෙන මේ රෑ ඒ තරම් දුරක් යන්නේක නම් අනාරක්ෂිතයි. මේ පුතා දිහා බැලුවහම නම් හරි ගුණ යහපත් බව පේනවා. පුතේ ඔයා කැමති නම් අපි දෙන්න අද රැට මේ ස්තෝප්පුවේ නිදාගෙන උදෙන් පාන්දරින් යන්නද? කුම්භඝෝෂක කියනවා අනේ ආච්චියා මේකට මොකෝ ගැටලුවක් නැහැ ඉන්න. මේ දෙන්න රෑ නතර වෙනවා. රෑ වහිනවා. හිරිකඩ ගහනවා. ඇතුලේ හිටියට ලොකු ඇතුලක් නැහැ, පුංචි සාලෙයි ස්තෝප්පුවයි කුස්සියයි. තනි පුජ්‍යලේ කුටින් හදාගත්ත පැල් කොටේ. කුම්භඝෝෂකට හරීම කනගාටුවක් ඇති වුණා. කාන්තාව දෙන්නෙක් වයසක අම්මා කෙනෙක් එක්කනේ. මේ හද්දානෝරා වරුසාවේ හිරිකඩ වැඩි මේ රෑ ස්තෝප්පුවේ. එයා එළියට ආවා. ආච්චි අම්මේ ඔය මිනිපිරිත් එක්ක ඇතුළට එන්න. ලොකු ඉඩක් නැහැ. මං එළියෙන් ඉන්නම් ඔය දෙන්න ඇතුලෙන් ඉන්න. හපොයි පුතේ එහෙම ඕන නෑ. අපිට ඔයා විශ්වාසයි. තුන් දෙනත් එක්කම ඇතුලෙන් ඉමු. පුළුවන් විදියට. ආච්චි යෝජනා කළා. ආච්චි කිව්වට දැන් එයා CID එකේ. තුන් දෙනත් එක්කම ඇතුලේ ඉන්නවා. මොන නින්දක්ද? කතා කර හිටිය එළි වුණා. කයිවාරුක ගහ ඉඳලා. එළි වෙනකොටම කුම්භඝෝෂක යන්නේ පැయ్యాගේ රාජකාරියට. එයා රාජකාරියට ගියා. ගියාම ගේ අවුස් කරලා බැලුවා අරගොල්ලෝ මොකුත් හොදුවාවක් හොයාගන්න බෑ. දැන් කුම්භඝෝෂක ඒ ගමන ගිහිල්ලා කැලෙත් ගිහිල්ලා දරත් කඩාගෙන එන්නේ දවල් වෙලා. මේ දෙන්න කුස්සියට පැනලා රසට කෑම ඉව්වා. උයලා හදලා කුම්භඝෝෂ ආවහම මුණකට හොද ගන්න කියලා කෑම එකක් බෙදලම දුන්නා. අනේ ආච්චි අම්මේ මහන්සි වෙලානේ මං වෙන්නේ නෑ පුතේ. ඉතින් ගෑනු අපිට උරුම දේවල් නේ කුස්සියේ වැඩ කියලා කිව්වා. දැන් ඉතින් කුම්භඝෝෂකට කියන්නත් බෑ, අහන්නත් බෑ යන්නේ නැද්ද කියලා. අරගොල්ලොත් යන අදහසකුත් නැහැ. ඔන්න දැන් බින්න බහිනවා. දවසක් ගියා, දෙකක් ගියා. දෙවෙනි දවසේ කුම්භඝෝෂ කෙනෙකුට හොඳට අත් කරලා තියලා, තුන්වෙනි දවසේ එනකොට මිදුලේ නෙලලා හදලා මිදුලේ මල් එහෙම හිටවලා දැන් පදිංචි වෙලා මේ දෙන්න. සුමානයක් විතර ගියාම වැස්සක් පායලා දැන් ආච්චි කියනවා පුතේ අපි ඉතින් තව හිටියත් ඔයා යන්නේ කියන එකක් නෑ. ඒ වුණාට අපිට එහෙම ඉන්න බෑ. අපි යන්න ඕන දැන් වැස්සක් පායලා තියෙන්නේ. අපි හෙට යන්න.
අදම පුතාට මතක් කළේ ඒකයි. කුඹගෝසකට හරියට කනගාටු ඇති වුණා, දුකක් හිතුණා. මේ අහිංසක දුප්පත් මැහැල්ලත් මිනිබිරියක් දෙන්න දැන් සුමානයක් විතර මේ නිවසේ ඉඳගෙන මට ආහාර ටික උයලා පිහලා දුන්නා. මේකේ ලස්සනට තියාගත්තා. අනේ මුන්දලට දෙන්න මංගාව කිසිවක් කමක් නැහෙනි. කීයක් හරි දෙන්නවත් අඩුම ගානේ. මේම හිතනකොටම කුඹගෝසකට එකපාරටම ඉතිහාසය මතක් වුණා. පුංචි කාලේ සිද්ධිය මතක් වුණා. ඇයි මට උරුම වෙච්ච ධනිය තියෙනවා. මතක් වෙලා එතනින් කියනවා ආච්චි අම්මේ මං හදිසි ගමනක් යනවා. පුතේ මේ රැවිච්ච වෙලාව. ඔව්. දැන් යනවා මං එනකන් ආපහු යන්න එපා. කුඹගෝසක රෑම යන්න තීරණය කළේ දැන් ගමේ කවුරු පදිංචි වෙලා ඉන්නවද දන්නේ අලුත් අය මෙයාව අඳුරන්නේ මෙයා ගිහින් අරව හාරන්න ගිහිල්ලා නිදන් හාරනවා කියලා මැරුම් කණ්ඩ වෙයිද දන්නේ. එදා රෑම යන්න තීරණය කළා. ගියා ගම හොයාගෙන ගියා, ලකුණු හොයාගෙන ගියා, ගේ තිබුණු තැන හොයාගත්තා. ලකුණු අනුව වත්ත පහල ගලුගල් පර්වතය ළඟට ගිහින් හාරලා පෙට්ටගමක් මතු කරගත්තා. කට කපලා රන් කහ වුණු තිබුණා. ගොඩක් ගත්තේ නැහැ, කාසි දෙකක් ගත්තා. මේ වැඩේට විතරක් ඕන නිසා. තිබිච්ච විදියට ආයෙව අහලා තිබ්බයි. ඉමනින් එතනින් මාරු වුණා. ඇවිල්ලා එමින් ගමන් කුඹගෝසක කටයුත්තක් කරගෙන ගෙදරට එනකොට අදත් උයලා පිහලා අර දෙන්න හොඳට යන්න ලැහැත්ති වෙලා. ආච්චි අම්මේ මෙන්න මේක තියාගන්න මොනවා හරි දෙයක් ගන්න රන් කහවණුවක් දුන්නා. ආච්චි අම්මට අර ගෑනු ළමයා ළඟටත් ගියා. අපි දන්නේ නැහැ ඉතින් ගින්දරයි පුළුණු විනි ඔච්චර දවසක් තිබුණේ එක ළඟ. අපි දන්නවා අය මොන වගේ තත්ත්වයක්ද කියන්නේ. නම් ගියේ මාව මතක් වෙන්න වලල්ලක්වත් ගනින් කියලා එයාටත් දුන්න අර කාසියක් රන් කාසියක් දුන්නා. සමුගත්තා. ඒ දෙන දොට්ට බහැලා ආවා. ඒ දෙන්න කවුරුත් දන්නේ නැහැ. කෙලින්ම ගියේ රජමාලිකාවට. රජතුමනි අපේ රාජකාරිය අවසන්. ඊටු ටික ඔබතුමාගේ අතේ. මෙන්න බඩු. කාසි දෙක දුන්නා. වංශවත් කුලවත් ඉහළ පෙළැන්තියේ උදවිය පාවිච්චි කරන කාසිනේ දැන් මේ තියෙන්නේ. රජතුමාට හීන් දාඩිය දැම්මා. ඇයි? දැන් පැහැදිලි මේ පුජ්‍යලයා සාමාන්‍ය කෙනෙක් නෙවෙයි, මෙයා කවුද කියලා හොයන්න ඕන. වහාම කුඹගෝසක අත්අඩංගුවට අරන් එන්න කිව්වා. අත්අඩංගුවට අරගෙන එන්න කිව්වා. අරගෙන ආවා. කුඹගෝසකෙන් ඇහුවා "නුඹ කවුද?" අවසර පත්තු ආන්ද ආසකට බුදුවහන්න දේවයන් වහන්සේ මං කුඹගෝසක. මං දන්නවා උඹ කුඹගෝසක වගේ. උඹ කාගේ කවුද? අවසර දේවයන් වහන්සේ මට අම්මා නැහැ, තාත්තා නැහැ, හැඩෑයෙක් නැහැ, කාත් කවුරුවත් නැති අහිංසක මිනිස්සෙක්. කාත් කවුරුවත් නැහැ. එහෙනම් මේව කාගේද? කියලා අර කාසි ටික පෙන්නවා. කුඹගෝසකට හිඳාඩිය දැම්මා. මං උදේ අර වයසක මැහැල්ලටයි ගෑනු ළමයටයි දීපු කාදි දෙක රජතුමාගේ අතට ආවේ කොහොමද? හිතත් ගැස්සෙනවා, ගතත් ගැස්සෙනවා, කකුල් මෙඩලින් ගහනවා. හිමීට බෙල්ල කරකවලා මෙහෙම කළා බලනකොට මෙන්න අර දෙන්න මෙතන ඉන්නවා ජැන්ඩියට ඇඳගෙන. අර වැරහැලිය ඇඳගෙන හිටපු ජෝඩුව මේ හොඳට ඇඳගෙන ඉන්නේ. කුඹගෝසකත් මෝඩෙක් නෙවෙයි, තේරුණා වැඩේ හරි. මේ දෙන්න රජතුමාගේ CID එකේ දෙන්නේ. බොරු කියලා වැඩකුත් නැහැ, බොරු කියන්න ඕනත් නැහැ. රජතුමනි ඕවා මගේ. කොහෙන්ද උඹට මේවා? කවුද උඹ කාගේ කවුද? රජතුමනි මතකද අහවල් පළාතේ අහවල් සිටුවරයා? ඔව් මට මතකයි, මගේ හොඳ මිත්‍රයා. රජතුමනි ඒ මගේ තාත්තා. එතකොට අහවල් සිටු දේවිය? ඔව් මන් දන්නවා. ඒ මගේ අම්මා. ඒගොල්ලෝ බලවත් වසංගත රෝගයෙන් ජීවිතක්ෂයටපත් වුණා. එදා මාව මුදුන් බිත්තියේ හිල් කරලා මෙහා පැත්තට දාලා අර කතන්දරේ ඔක්කොම කිව්වා. ඉතින් ඒ වෙන්න කියපු කතාව කිව්වා. මෙහෙම එන්න කිව්වා. දැන් රජතුමා දන්නවනේ. එයාලගේ පවුලේ අය ගැන දන්නවා. රජතුමාට තව ප්‍රශ්නයක් තියෙනවා.
මෙච්චර ධනස්කන්ධයක් තියාගෙන මේක අරගෙන සැපවත් ජීවිතයක් ගත කරන්නේ නැතුව මොකද්ද ඔය මේ සාමාන්‍ය මිනිහෙක් කරන කුඹඝෝෂක තනතුරයි දර කඩලා ජීවත් වෙන ඔය එකයි මේ තරුණයෙක් විදියට මොකද්ද මේ කරන්නේ? ඇයි එහෙම කරන්නේ? මහරජතුමනි ඔය ගමේ දැන් පදිංචි කවුරුවත් මාව දන්නේ නැහැ. මං ගිහින් ඕව හාරලා ගන්න ගියොත් සමහර විට එන ආඳුරනකමට ওই මිනිස්සු මට ගහලා මරන්නත් ඉඩ තියෙනවා නිදන් හාරනවා කියලා. ඒ වගේම රජතුමනි මම තරුණයි. මගේ ඇඟේ පතේ හයිය තියෙනවා. මං ඇඟේ පතේ හයිය තියෙනකන් ධාර්මිකව යමක් හම්බ කරගෙන ජීවත් වෙනවා. වමනාවක් වෙච්ච දවසක දෙමව්පියන්ගේ උරුමය ගන්නවා. මෙයාගේ මේ වචන කීපයට රජතුමා පුදුම පැහැදීමක් ඇති වුණා. වංශවත් නිසා රජතුමා දන්න කියන නිසා රජතුමා දීපු තෑග්ග මොකක්ද දන්නවද? රජතුමාගේ දූ කුමරියක් හිටියා ඇයව සරණ පාවා දුන්නා. රජතුමා බෑන කරගත්ත මෙයා. දැන් කුඹඝෝෂක තනතුර වෙන කෙනෙකුට දුන්නා දර කැඩිලි ඒව නැහැ. දැන් මුකුත් දැන් ඉතින් රජමාලිගාවේ මොකනේ. මොකක්ද අර ලෙඩේ නම? මොන වාතක? අහිවාතක. පාලියෙන් අහි කියන්නේ සර්පයට. අහි කුණ්ඩිකයා කියන්නේ කවුද? සර්පයෝ නටවන්නා. අහි කුණ්ඩිකයා කියන්නේ. මතකද කන්ද පිරිත? සාවත්තියං අඤ්ඤතරෝ බික්ඛු අහිනා දට්ඨෝ කාලකතෝති. සවැත් නුවර එක්තරා භික්ෂුවක් සර්පයෙක් දෂ්ට කරලා කාලකතෝ කලුරිය කළා. නහනූනසෝ භික්ඛවේ භික්ඛු ඉමානි චත්තාරි අහිරාජ කුලහණි මෙත්තේන චිත්තේන පරි. නෑ මහණෙනි එහෙම වෙන්නේ නෑ කීයටවත්. මෙන්න මේ සතර සර්ප රාජ කුලවලට මෙත් වැඩුවා නම් කියලා බුදු පියාණන් වහන්සේ සර්පයන්ගෙන් වන උවදුරු සතුන්ගෙන් වන විපත්තීන්ගෙන් බේරෙන්න දේශනා කරපු පිරිත මොකද්ද? කන්ද පිරිත. දැන් එතනක් තියෙනවානේ අහිනා දට්ටෝ. අහි කිව්වේ මොකද්ද? සර්පයා. කොරෝනා හැදිලා තියෙන්නේ මොකක්ින්ද කියලාද කතාව ගියේ? සර්පයන්ව අනුභව කිරීම නිසා කියලා. චීනායගේ ප්‍රියතම ආහාරය සර්පය. මම දන්නේ හරියට දැන් මේ වීඩියෝ සංසරණය වෙන ඔය මුහුණුපතේ මේ මහා සර්පයන් අරගෙන කිසි හිරිකිතයක් නැහැ. උන් කෑලි කෑලි කපලා හැම ගහලා කෑලි කෑලි කපලා අමුවෙනුත් කනවා මොන හරි සෝස් වගේ જાතියක් දාගෙන බැදලත් කන මේ රෝස් කරලා කනවා. ගෝනුස් කනවා, කැරපොත්ත කනවා, මීයා කනවා, පළඟැටියක් කනවා, පත්තෑයක් කනවා, ගෙම්බක් කනවා. මම දැක්කා ලොකු නයෙක්වත් ගත්ත ගමම්ම පෙනේ ගාවෙන් කැපුවා හැමම උස්සලා ලේ ටික ගත්තා වීදුරුවකට. තවත් මොනවදෝ ටිකක් කලවම් කරලා ඒක බිව්වා. එයාලගේ මතයක් තියෙනවලු අවුරුදු 60 කෙනාට 18 පෙනුම එනවා කියලා. එතකොට සර්පයන්ගේ ලේ බිව්වම ඔය බොරු හොඳේ. ඒ බොරු කියලා කියන්නේ මොකද? නැත්තම් අපිට ණයෙක් හොයාගන්න හම්බ වෙන්නේ මේ චීනු පරාද වෙයි ඕක ඇත්තේ කියලා කිව්වොත් ඒ 18 පෙනුම එනවා නම් 60 කෙනාට දැන් කොරෝනා වසංගතයක් ලෝකේ බලවත් රටකට හැදිලා තියෙන්නේ. ධනවත් රටකට හැදිලා තියෙන්නේ. සම්මුතිය තුල අපි කියන්නේ පොහොසත් රටක් කියලා. පොහොසත් අයට හැදිලා තියෙන්නේ. මට කියන්න අපි දෙගොල්ලෝ සසඳලා චීනුද පොහොසත් අපිද පොහොසත් කියලා. කෝ ධනවත් අයට ඒ පොහොසත් අයට
ඇයි බැරි වුනේ ওই රෝගේ සනීප කරගන්න පුළුවන් බෙහෙතක් හදාගන්න? දැන් මතකයට ගන්න ගිරිමානන්ද සූත්‍රය. ගිරිමානන්ද සූත්‍රය ගන්න. ඔළුවේ කැක්කුමේ හිතේ කැක්කුමේ ඉඳලාම තියෙනවනේ ඒක නේද? සීත රෝගෝ, කන්න රෝගෝ, දන්ත රෝගෝ, මුඛ රෝගෝ, කාසෝ, ඩාසෝ, පිනාසෝ, ඩහෝ, ජරෝ, කුච්චි රෝගෝ, මුච්ඡා, පක්ඛන්දිකා, ශූලා, විසූචිකා, කුට්ටං, ගණ්ඩෝ, කිලාසෝ, සෝසෝ, අපමහරෝ, දද්දු, කණ්ඩු, කච්චු, රකසා, විතච්චිකා අහගෙන ඉන්න දන්නේව කියනවාද කියලා. ලෝහිත, පිත්තං, මදුමේහෝ. ඒක දන්නව නේද? මොකද්ද? මදුමේහ? ඔන්න පොතේ තිබුණා ඈ. ලෝහිත, පිත්තං, මදුමේහ, අන්සා, පිලකා, බගන්දලා කියනවා. දන්නේව කියනව නේද? අන්සා, පිලකා, බගන්දලා. මොකද බගන්දලා කියන්නේ? බගන්දලා පාලි භාෂාවේ. සිංහල ආයුර්වේදයේ බගන්දරා කියලා කියනවා. ගුද මාර්ගයයි මුත්‍ර මාර්ගයයි දෙක අතරින් තව මාර්ගයක් හැදෙන එක. එහෙම නේද වෛද්‍යතුමා? ඒ මැද්දින් නැවත මාර්ගයක් හැදෙනවා. ඒ කියන්නේ පුංචි gaduwak හැදිලා ඒ ලොකු වෙලා එය පැසවලා එතුලින් සිදුරක් හැදෙනවා. මාරාන්තික රෝගයක්. බගන්දරා කියලා කියනවා. දැන් බලන්න හිසීක රෝගෝ හිතේ කැක්කු, කන්න රෝගෝ කනේ කැක්කු, මුඛ රෝගෝ කටේ කැක්කු, දන්ත රෝගෝ දතේ කැක්කු, සෝත රෝගෝ කන ඇතුලේ කැක්කු, කුච්චි රෝගෝ බඩේ කැක්කු. මෙහෙම ලෙඩ ටික කියාගෙන ඇවිල්ලා ඊළඟට කියනවා ලෙඩ හැදෙන ක්‍රම ටික. වාත සමුත්ථාන ආබාධා, පිත්ත සමුත්ථාන ආබාධා, තෙම්ම සමුත්ථාන ආබාධා. ගණන් තියාගන්න. ලෙඩ හැදෙන ක්‍රම කීයක් තියෙනවද කියලා. වාතය නිසා ලෙඩ ඇති වෙනවා, පිත්ත නිසා ලෙඩ ඇති වෙනවා, තෙම්ම නිසා ලෙඩ ඇති වෙනවා. සන්නිපාතිතා ආබාධා. ඒ තුනම නිසා ලෙඩ ඇති වෙනවා. වෙනම හැදෙනවා වාතය නිසා, පිත්ත නිසා, තෙම්ම නිසා. තුනම නිසා හැදෙනවා, ඒක වෙනම එකක්. ඒක හතරවෙනි ක්‍රමය. සන්නිපාතිතා ආබාධා කිව්වේ ඒක. උත්පරිණාමජ ආබාධා. කාල ගුණය වෙනස් වෙනකොට, දේශ ගුණය වෙනස් වෙනකොට ලෙඩ ඇති වෙනවා. පාරිසරික සාධක මත උත්පරිණාමජ ආබාධා. ඍතු වෙනස් වීම නිසා. වික්‍රම පරිහාරජ ආබාධා. පැවැත්ම හොඳ නැත්නම් ලෙඩ ඇති වෙනවා. පැවැත්ම හොඳ නැත්නම්, පිරිසිදු නැත්නම්, ගතකට මදින්න නැත්නම්, මූණකට හොදන්න නැත්නම්, වෙලාවට නාන්න නැත්නම්, ඇඳුම් පිරිසිදු නැත්නම්, කන බොන පිගාන කෝපය ආදී පිරිසිදු නැත්නම්, ගෙදර දොර වටපිට මේවා පිරිසිදු නැත්නම් පැවැත්ම හොඳ නැහැ. අහුවෙන එක කනවන මේ පැවැත්මට හොඳ නැහැ. ඒකට ලෙඩ හැදෙනවා. වික්‍රම පරිහාරජ ආබාධ. ඕපක්කමිකා ආබාධ. වැරදි පුරුදු නරක උපක්‍රම නිසා ලෙඩ ඇති වෙනවා. වැරදි පුරුදු තමයි මේ නරක උපක්‍රම කිව්වේ. ඒව නිසා ලෙඩ ඇති වෙනවා. ඒ කිව්වොත් උදාහරණ කොනක් ගන්න බෑ. ලංකාවේ මිනිස්සුන්ට වැඩියෙන්ම තියෙන ඒවා තමයි. වැඩියෙන්ම තියෙන ඒවා ලංකාවේ මිනිස්සුන්ට. වැරදි පුරුදු තියෙන. දැන් කීයක් කිව්වද? 7ක් කිව්වා. ඔය 7ටම බෙහෙත් තියෙන්න පුළුවන් ලෝකේ. ඔය 7ටම බෙහෙත් තියෙන්න පුළුවන්, බෙහෙත් හොයා ගන්න පුළුවන්. ලෙඩ ඇති වෙන ක්‍රම 8යි තියෙන්නේ. 8 වෙනි එක කම්ම විපාක ආබාධා. ඔකට බෙහෙත් නැහැ. මොකද්ද ලෙඩේ? කම්ම විපාක ආබාධා. ආබාධය හැදිලා තියෙන්නේ මොකක් හින්දාද? කර්මයක් විපාක දීමක් විදිහට තමයි හැදිලා තියෙන්නේ. කරන ලද අකුසල කර්මයක් රෝගයක් විදිහට විපාක ලැබිලා තියෙනවා නම් ප්‍රතිකර්මයක් නැහැ. එකම ප්‍රතිකර්මය නම් කර්මය ගෙවලා ඉවර කරන්න ඕන. කර්මය ගෙවලා ඉවර කරන්න වෙන විකල්පයක් නැහැ. කොරෝනා හැදුනේ සර්පය කාලා නම් ඕක කම්ම විපාක ආබාධා, එහෙනම් බෙහෙත් නැහැ. අහිවාතක වලට බෙහෙත් තිබුණේ නැහැ. අහිවාතකම නම් කොරෝනා කියන්නේ එහෙනම් බෙහෙත් නැහැ. මරණය ඇරෙන්න විකල්පයක් නැහැ. මං හිතන්නේ මරන්න පටන් අරන් ඒගොල්ලෝ. විකල්පයක් නැහැ. ගණන් බලලා කියන්නේ 160ක්
රෝගයට ගොදුරු වෙනවා කියලා. දැන් සසඳන්න පෝසත් භාවය ගැන සැසඳුවා චීනුද පෝසත් අපිද පෝසත්. දැන් අපි පෝසත් උනේ මොකෙන්ද කියලා බලන්න. තථාගත ධාමයෙන්ද. දැන් අපේ රටේ ගමේ තාමත් නයික්ව දැක්කොත් නයි පැටියෙක් දැක්කොත් හරි බයයි. නයි පැටියෙක් ගෙදර පැත්තට ගේ පැත්තට එනවා නම් අපිට මතකයි අපේ ආච්චි අපේ සීයා හැම කියපු ඒවා. මරන්නේ මොනවද කියන්නේ සාමාන්‍යයෙන්? නයි හාමි අනේ නයි හාමි මේ පැත්තට එන්න එපා. ටිකක් ලොකු නහෙක් නම් කියනවා නයි දේවතාවුන් වහන්සේ මේ පැත්තට වඩින්න එපා. මේ පැත්තේ ළමයි ඉන්නවා, පොඩි අය ඉන්නවා, මිනිස්සු ඉන්නවා. කරුණා කරලා වෙන පැත්තකට වඩින්න. එහෙම කතා කළේ. අපි දන්නේ නැහැ නයින්ට සිංහල තේරෙනවද නැද්ද කියන්න. ඒ වුණාට එහෙම කතා කළා. සිංහල නොතේරෙන්න විදියකුත් නැහැ. පයන්න සිංහලෙන්නේ තියෙන්නේ නේද? තේරෙනවා ඇති. දැන් අපේ රටේ අය නයික් දැක්කම ඒ තරම් බයයි. ණයට බයයි. චීනේ ඉන්න කුල්ලක් විතර පේන ගොබ තියෙන නයි. චීන මිනිස්සෙක් දැක්කම ණයා දුවනෝ පන එපෝ කියලා. අන්න වෙනස බලන්න. ඒගොල්ලෝ දැක්ක ගමන් පැනලා අල්ල ගන්නවා බෙල්ලෙන් අල්ලගෙන කපාගෙන අර කියපු දේ කරනවා. දැන් අපේ ඒ අය අතර මේ වෙනස ආවේ මොකක් හින්දාද කියලා බලන්න. අවුරුදු 2600ක ඉතිහාසයක ඉඳලා අපි හැඩ ගැසුණා එක දෙයකට. ඒ තථාගත ධර්මයේ තියෙන සදාචාර සම්පන්න ක්‍රමවේදයක. ධර්මයෙන් මේ වෙනස ඇති වුණේ. අපි පුංචි කාලේ ඉඳලාම පවට බරයි. බඩ ගාගෙන යන කාලේ ඉඳලාම පවට බරයි. පුදුම නැද්ද? බඩ ගාගෙන යන කාලේ ඉඳලා පවට බරයි කිව්වොත්. දැන් බඩ ගාගෙන යන කාලේ මතක් වෙන්නේ නැහැ නේ අපිට වෙන කෙනෙක්ගෙන් දකිමු. දැන් අපි කාලේ තිබ්බාම පුංචි දරුවා බඩ ගාගෙන හරි දන ගාගෙන හරි යන දරුවා. දන ගාගෙන යනකොට ඇඹලෙක් හම්බ වුණොත් මොකද කරන්නේ? මොකද කරන්නේ ඇඹලෙක් හම්බුනොත්? ආදරෙන් පරිස්සමින් ගන්නවද අතට? එහෙනම් මෙතන ඇඹලෙක් ඉන්නවා මම මේ පැත්තට බඩ ගන්නවා කියලා අර මග ඇරලා මෙහෙට යනවද? එහෙනම් ඇඹලෙක් ඉන්නවා කියලා පිඹලා යනවද? මොකද කරන්නේ? තලනවා. ඇඟිලි දෙකෙන් අල්ල මිරිකනවා. පුංචි කුරුමිනියෙක් එහෙම හිටියනම් මොකද වෙන්නේ? ගත්ත ගමන්ම මොකද කරන්නේ? ලුණු බලන්නෙත් නැහැ, මිරික් බලන්නෙත් නැහැ, මොකක්වත් නැහැ අමුවෙම කනවා. දැන් මේක කවුද ඉගෙනුවේ ළමයාට? කවුද ඉගෙනුවේ මේ ප්‍රාණඝාතය කරන්න? මේ හිරිහැරය කරන්න මේ දතාට කවුද ඉගෙනුවේ මේ බඩ ගාගෙන යන පුංචි ළමයාට? කවුරුවත් ඉගෙනුවේ නැහැ. එහෙනම් කොහෙන්ද ඔක? අන්න භවයක් පාස අරගෙන ආපුව තමයි. ඔය නිසාමයි තිඟාලෝවාද සූත්‍රයේදී තථාගත මගේ බුදුරජාණන් වහන්සේ දෙමව්පියන්ගෙන් දරුවන්ට වෙන්න ඕන යුතුයකම් පහක් කිව්ව නේද? ඒක පළවෙනි එකේ මොකද තියෙන්නේ? පාපා නිවාරෙන්ති. දරුවන්ව පවින් වළක්ව ගන්න කියලා කියනවා. උගන්වන්න නෙවෙයි එකටම කියලා තියෙන්නේ. එකට කියලා තියෙන්නේ පවින් වළක්වන්න කියලා තියෙන්නේ. ඇයි පව් කරනවා? ළමයි පව් කරනවා. අපි පව් කරන හින්දානේ පවින් වළක්වන්න කියලා කිව්වේ. ඉතින් නැද්ද අම්මා තාත්තා අපිව පවින් වැළැක්වී පුංචි කා චීචී පුතේ එහෙම කරන්න එපා. තේරෙන වයසේ එනකොට වැටි නැගිට ඇවිදිගෙන යනකොට එළියට ගිහිල්ලා මල් ගහක සමනලයක් වහලා හිටියොත් එහෙම ආදරෙන්ද අල්ලගන්නේ නෑ, මිරිකලා ගන්නේ ආයි මොකවත් නෑ, ඉවරයි. ඉතින් එතන ඉඳලාම අපිව පවින් වළක්වන්න අපේ අම්මා අපේ තාත්තා අපේ ආච්චි අපේ සීයා සෑහෙන මහන්සි ගත්තා. තව ටිකක් ලොකු වෙනකොට හරි ආසයි ලේන් පැටව් හදන්න, කුරුළු පැටව් හදන්න. ඔය හරි කූඩුවක ඉන්න පැටව් එහෙම අල්ලගෙන ආවොත් ලේන් පැටව් එහෙම අල්ලගෙන ආවොත්. ඉතින් ඕක දැක්ක වෙලේ ඉඳලා අම්මා බරබරේ දෙපන් තාත්තා එනකම් දෙපන් තාත්තා එනකම් මොකද්ද ඒ කරපු පාහර වැඩි.
අම්මා ගහන්නේ නැහැ. අම්මා ඉතින් ඔහොම දෙහි කපනෝ තියාගෙන. තාත්තා එනවා අවුස්සට. ආපු ගමන් කියනවා. ඔන්න පුතන් දියා. අන්න ලේන් කූඩුවක් කඩාගෙන ඇවිල්ලා පැටව අරගෙන ඇවිල්ලා. තාත්තා රවල බලනවා ඒට එලි වෙනුවෙන් මෙහා තියාපන් ඔබ තිබිච්ච තැනින් කියනවා. ඕක ඇහිලා ආච්චි මොකක්ද කිව්වේ? රත්තරන් පුතේ ඔය වැඩ කරන්න එපා. මයි රත්තරන් පුතේ ගිහින් තියන්න දැන් ඔය පැටවුගේ අම්මා පැලිලා මැරේ. කිව්වේ නැද්ද? ඔය පැටවු නැතුව ඒ අම්මා වේදනාවේ පැලිලා මැරේවි. දැන් කිරි එරිලා හොයන වැටි හැමතැනම. පව් ගිහින් තියන්න පුතේ කියලා ආච්චි කිව්වා. බලන්න අපි සානුකම්පිත හදවතක් ඇති පිරිසක් බවට අපිව පත් කරගේ පුංචි කාලේ ඉඳලා පවින් වලක්ව ගත්තා. දෙවෙනි එක කල්යාණී නිවේසෙන්ති. හොඳ දේවල් වල යෙදෙව්වා. හරි දේවල් වල යෙදෙව්වා. මුල ඉඳලා පුංචි කාලේ ඉඳලාම අපිට පුහුණු කළ අවුරුදු 2500කට එහා ඉතිහාසයේ ඉඳලා මම මේ කියන්නේ. එතකොට ආත්ම කීයක් ඇතිද මේ පුහුණුවට? මොකද්ද පුහුණු කළේ? දුකින් පෙළෙන සත් දුකින් මිදෙත්වා. බියෙන් පෙළෙන සත් බියෙන් මිදෙත්වා. සොවින් තැවෙන සත් සොම්නස් වෙත්වා. නිතින් මේ හැම සත් සුවපත්. අර බලන්න අපිට සියලුම සත්වයන්ට මෙත් වඩන්න ඉගෙනුවා පුංචි කාලේ ඉඳලා. එහෙම කළා. දැන් අපි ගම්පලත් බණට එහෙම වඩිනකොට මේ දවස්වල බණ කියන්න මාතෘකා හරියට පාර දෙපැත්තේ තියෙනවා. බණ දේශනා කරන්න ඕන කරන මාතෘකා හරියට තියෙනවා පාර දෙපැත්තේ. ඔන්න දැන් වැස්ස නැති වෙලා පෑවිල්ල පටන් අරන් විල් වල පොකුණු වල ඇල දොලවල් වල වතුර දැම්මකෝ වෙන්නේ ටික ටික අඩු වේගන යනවනේ. අඩු වේගන යන. ಗುಣ ධර්මයක් නැති සදාචාරයක් නැති වුන් පටන් අරන් කිතුල් පිල්ලක් කපාගෙන තංගුස් නූලක් ඒකේ ගැට ගහගෙන අග යටින් කොක්කක් අමුණගෙන මේකේ මොනවද ඇමක් ගහගෙන බෝකුඩ වාඩි වෙලා ඒක දමාගෙන බකටපත් රකින්නවා. ඇම කනකන් මාළුවෙක් බලාගෙන ඉන්නවා. ඉතින් ඒක කාලා අදිනකොටම මොකද කරන්නේ? නූල ඇදෙනකොටම විගහට ගස්සලා ගන්නවා. අනේ දැන් මාළුවෙක්ගේ උගුර කට කඩාගෙන තල්ල කඩාගෙන ගිහිල්ලා කොක්ක. එයා උඩටම එනකොට වේදනා දෙකකින් පෙලෙන්නේ. එකක් උගුර කට කඩාගෙන කොක්කක් බහැලා. දෙවෙනි එක වතුරේ ඉන්න කෙනා ගොඩට ගත්ත ගමන් හුස්ම හිර වෙන ඔක්සිජන් නැති වෙලා එයාට. ඔක බලා ගන්න පුළුවන් අපිව කවුරු හරි වතුරේ ඔබන්න ඕන. එතකොට තේරෙන වතුරෙන් ඉන්න කෙනා ගොඩට ගත්තාම උස්ම ගන්න බැරියයි කියලා. වේදනා දෙකකින් එයා දඟලනවා අරය හරිම සන්තෝෂයෙන් ගලවලා අලන් මල්ලේ දා ගන්නවා. එකතු කරන 1 2 3. මොකටද? හැන්දෑවට මිරිස් දාලා උයලා පාන් කන්න. වෙන මොකටද? ඉතින් ඕවා දැක්කහම අපේ වැඩිහිටියත් මොකද කිව්වේ? අපි ඔහොම කරා නම් අපි නරක වැඩක් කරා නම් ප්‍රාණඝාතයකට අනුබල දීමක් කරනවා නම් අපේ ආච්චි අපේ සීය පැත්තකින් ඉඳන් හොඳට කියන ලස්සනට කතාවක්. මොකද කියන්නේ? මතකද බලන්න? මට නම් මතක් වුණා. කරන කලට පව් මීරිය මීසේ විඳින කලට දුක් දැඩි වෙයි ගිනිසේ හැඳින එපව් දුරලන උපදේසේ නුදුන මනවිතුන් දොර ආවකාසේ අකුරු බැරි ආච්චිට පාඩම් තිබුණා නේද? ඉස්කෝලේ ගිහින් තිබුණේ නැහැ කීයා. අකුරු බැරි. කනාස්සන ගැහුවේ. මොකද කනාස්සන කියන්නේ? ඇඟිලි සලකුණ ගැහුවේ. කොහොමද ආච්චිගේ දැනුම දහම් දැනුම? කරපම්බෝතේ කරනකොට මෝඩයා ඔය ඕවා කරනකොට පව් කරනකොට හරි සන්තෝෂෙන් කරන්නේ. හැබැයි ඕකේ විපාකේ විඳිනකොට විඳින කලට දුක් දැඩි වෙයි ගිනිසේ
විපාකයේ විඳිනකොට ඒ දුක ගින්දරට පිච්චෙනවටත් වඩා වැඩි වේගයකින් තමයි දවන්නේ පුච්චන්නේ. වේදනාවටපත් කරන්නේ ලේසි නෑනේ වැඩි. අපේ මහ බෝසතාණන් වහන්සේ පෙරම් පුරන සමයේ මාළු බාන තැනක බලන් හිටපු එකේ අකුසල කර්මය කොහොම ආව කියලාද අපේ පොතක තියෙන්නේ? ඉතේ කැක්කුමක් විදියට. දැන් ওই මාළු බාලාද එතකොට? නෑ මාළු බාන තැන බලන් ඉඳලා බලන් හිටිය තැනැත්තා මේ මොකක් වෙලාද ඉතේ කැක්කුමක් කියන්නේ? බුදු වෙලා. ඒතර කර්ම ඡය කරලා ඒත් බලන්න අර ඉතුරුවට තිබිලා මොකද වෙලා තියෙන්නේ? ඉතේ කැක්කුමක් විදියට. ලේසි නෑ. අපිට තෑහෙන්න අපිව පවින් වළක්ව ගන්න අපේ අම්මා අපේ තාත්තා අපේ ආච්චි අපේ සීයා කොච්චරනම් පින්පව් ගැන කියලා දුන්නද? පෙර අඟනක් එක් එළු දෙනෙක් හිස සිඳා. ඇය ඇඟ ලෝම ගණනේ හිස් මතකයිනේ. කාන්තාවක් ඉස්සර එළුවෙක්ගේ බෙල්ල කැපුවා. මොකද්ද විපාකේ ආවේ කොහොමද? ඒ එළුවගේ ඇඟේ තිබිච්ච ලොමකට එක ආත්මය ගානේ අර තැනැත්ති එළුවෙක් වෙනවා බෙල්ල කපනවා එළුවෙක් වෙනවා බෙල්ල කපනවා එළුවෙක් වෙනවා බෙල්ල කපනවා මතකනේ කතාව. මේවා කියා අපිව පුංචි කාලේ ඉඳලාම පේනවද පවට බය කරලා පවින් වළක්ව ගත්තා. ඒ නිසා අපි අද සතා සිව්පාවට මෙත් වඩන ජාතියක්. සතා සිව්පාවට මෙත් වඩන ජාතියක්. ගහකොල්ල සතා සිව්පා ආරක්ෂා කරන ජාතියක්. මේ පිට උපන් සියලුම සත්වයන්ට ජීවත් වීමේ පරමායිතියක් ඇත කියලා භාග්‍යවතුන් වහන්සේ මේට අවුරුදු 2600කට එහා දවසකදී මේ කිව්වේ. දැන් එතෙන්දී හරකව අයින් කළාද? එර්මිහි පිට උපන් හැම සතුන්ටම ජීවත් වෙන්න අයිතියක් ඇත හරකට නැත කිව්වද? එන හරක් මරාගෙන කන්නේ. ඌරට නැත කිව්වද? ඌර මරාගෙන නෑ බලන්නකෝ සියලුම සත්වයන්ට ජීවත් වෙන්න අයිතියක් තියෙනවා. ඒ අයිතිය පැහැර ගන්න කාටවත් අයිතියක්. ඒක තමයි පාණාතිපාතා වේරමණී. කිසි කෙනෙකුට අයිතියක් නෑ තව කෙනෙකුගේ ජීවත් වීමේ අයිතිය උදුර ගන්න පැහැර ගන්න. කොයිතරම්නම් මේක තරයේ තහවුරු කළාද කියනවා නම් ප්‍රාණඝාතයෙන් වෙන් වුණායයි කියනු ලබන්නේ පාණාතිපාතා පටිවිරතෝ හෝති නිහිත දණ්ඩෝ නිහිත සත්තෝ ලජ්ජී දයාපන්නෝ සබ්බපාන භූත හිතානුකම්පී විහෙරති. ප්‍රාණඝාතයෙන් වැළකුණා වෙන්න නම් සතුන් මරන්ට හදලා තියෙන දඬු මුගුරු ආදිය කඩලා බිඳලා දාන්න ඕනේ. ඒව තියාගෙන නම් මේක රකින්න බෑ. ප්‍රාණඝාතයෙන් වෙන්වීමේ ආනිසංසය හිමි කරගන්න ඕන නම් සතුන් මරන්න නැතුව හිටියට විතරක් හම්බ වෙන්නේ නැහැ. සත්ත්ව ඝාතනයට නිෂ්පාදනය කරපු ආයුධයක් ළඟ තියෙනවා නම් මේක රකින්න බෑ රැක්ක වෙන්නේ නැහැ. ඕක රකින්න ඕන නම් ඒ වෙනුවෙන් ඒ කියන්නේ සත්ත්ව ඝාතනයට හදපු ආයුධ ටික කඩලා බිඳලා විසි කළා දාන්න ඕන. ඔය දෙකම කළත් සතුන් නොමැරීමට අදාළ ආනිසංසය හම්බ වෙන්නේ නැතව ගොඩක් ඒවා තියෙනවා. ඒ මොකද්ද? නිහිත දණ්ඩෝ නිහිත සත්තෝ තුන්වෙනි එක ලැජ්ජී. උඹලා ලැජ්ජ වෙයල්ලා කිව්වා මිනිස්සු විදියට මොළයක් නැති මොළේ දියුණු කරන්න බැරි සතෙක්ව මරන්න උනා නම් මැරුවා නම් මොළේ තියෙන මිනිහා විදියට උඹලා ලැජ්ජ වෙයල්ලා කිව්වා බුදුහාමුදුරුවෝ කිව්වා. තිරිසන් සතෙක්ව මැරුවා නම් මොළයක් තියෙන මිනිස්සු විදියට උඹලා ලැජ්ජ වෙයල්ලා කිව්වා. දයාපන්නෝ. ඔය ශික්ෂාපදේ රැක්ක වෙන්න නම් සත්වයන් කෙරෙහි දයාව දක්වන්න ඕන. සබ්බපාන භූත හිතානුකම්පී විහෙරති. සියලුම ප්‍රාණීන් ඉපදිලා ඉන සත්වයන් කෙරෙහි හිතානුකම්පී විහෙරති. හිතේ අනුකම්පාවක් ඇතුව වාසය කරන්න ඕන. නැත්නම් ඔක රැක්ක වෙන්නේ නැහැ. අවුරුදු 2500කට වඩා අපි ඔතන ඉඳගෙන තමයි මේ ජීවිතේ හුරු කරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා බය වෙන්න එපා. කොරෝනා හැදෙන්නේ නැහැ බෞද්ධයෝ කාටවත්. කිසි කෙනෙකුට හැදෙන්නේ නැහැ කොරෝනා.
හිතේ යම් හෝ සැකයක් තියෙනවා නම් කන්ද පිරිත පාවිච්චි කරන්න, රතන සූත්‍රය පාවිච්චි කරන්න. ඒ වගේම මම මාතෘකා කළ ගාථාවේ කියවිච්ච දේ බලන්න ඊළඟට. සබ්බේ තසන්ති දණ්ඩස්ස. සියලුම සත්වයන් බයයි මොකටද? දඬුවමට බයයි. සියලුම සත්වයන් දඬුවමට බයයි. සබ්බේ භායන්ති මච්චුනෝ. හැම සතෙක්ම බයයි මැරෙන්න. මරණයට බයයි හැම සතෙක්. බුදුහාමුදුරුවෝ බයද? මරණයට, දඬුවමට? පස්සේ බුදුවරයන් වහන්සේලා? නෑ. රහතන් වහන්සේලා? නෑ. ඉතින් සබ්බේ කියලා නේ තිබුණේ, සියල්ලෝම කියලා නේ කිව්වේ. එතන සබ්බේ කියලා හඳුන්වන සියලු සත්වයෝ ගණයට බුදුරජාණන් වහන්සේ, පසේ බුදුරයන් වහන්සේ, රහතන් වහන්සේලා අයිති නෑ. සත්ව සංඥා දුරු කරලා තියෙන්නේ. ඒ නිසා ලෝකයේ බය නැති උත්තම පුජ්‍යලයා ලෝතර බුදුරජාණන් වහන්සේ. කොතනින්ද කිව්වේ? දජග්ග සූත්‍රයෙන් කිව්වේ. දජග්ග සූත්‍රයේදී අර සුරයන්ට යුද්ධෙට ගිය වෙලාවේ කිව්වනේ උඹලට බයක් ඇති වුණොත් භයංවා චම්බිතත්තංවා ලෝමහංසෝවා. බයක් හරි චම්බිතත්තං කියන්නේ වෙවිලීමක් හරි ලෝමහංසෝවා රෝමෝද්ගමනයක් හෙවත් මයිල් කෙලින් වීමක් හරි ඇති වුණොත් එහෙම මේ වෙලාවට අහවල් පැත්ත බලන්න ඒ පැත්තේ කොඩියක් කුස්සලා තියෙනවා. වරුණ දෙවියගේ කොඩිය වෙන්න පුළුවන්. අර පැත්ත බලන්න ඊසාන දෙවියගේ කොඩිය තියෙනවා. ඔහොම ඉතින් ওই දෙවිවරුන්ගේ කොඩි තියෙනවායි කිව්වා. ඒව බලන්නේ කිව්වා. නැත්තම් මගේ කොඩිය තියෙනවායි කියලා එයා කිව්වා සක්‍රය. දජාග්‍රනි දජයේ අග බලන්න කිව්වා. එතකොට උඹලගේ බය නැති වෙලා යයි කියලා කිව්වා. යයි කතාවක් ඇත කියලා භාග්‍යවතුන් වහන්සේ කතාව කියනවා. එහෙම කිව්වා කියලා කටළු කතාවක් තියෙනවා කියලා බුදුහාමුදුරු බණ කතාව පටන් අරන් කියනවා. ඒක එහෙම කියලා තිබුණත් මහණෙනි පින්වතුනි කීයටවත් ඒක එහෙම වෙන්නේ නැහැ. සක්‍රයාගේ කොඩිය දිහා බැලුවාය කියලා තව කෙනෙක්ගේ බය නැති වෙන්නේ නැහැ. ඇයි? සක්‍රය කියලා කියන්නේ රාගය තියෙන කෙනෙක්, දේශය තියෙන කෙනෙක්, මෝහය තියෙන කෙනෙක්. අවීත රාගෝ, අවීත දෝෂෝ, අවීත මෝහෝ කියලා බුදුරජාණන් වහන්සේ හඳුන්වනකොට රාග දේශ මොහ දුරු කරපු උත්තමේ කියලා එතනට ගන්න බෑ සක්‍රයව. ඒ වගේම සක්‍රය කියලා කියන්නේ මහණෙනි භීරු උච්චම්මි උත්‍රාසි පලායිති. බය වෙන කෙනෙක්, තැති ගන්න කෙනෙක්, පැනලා දුවන කෙනෙක්. කවුද? සක්‍රය. තමන් බය වෙද්දී, තමන් වෙවුලද්දී, තමන් පැනලා දුවද්දී, තමන්ට ආйти කොඩිය දිහා බැලුවම තව කෙනෙක්ගේ බය නැති වෙයිද? වෙන්නේ නැහැ කියලා භාග්‍යතුන් වහන්සේ කියනවා. ඒ අනුසාරයෙන් මහණෙනි පින්වතුනි නුඹලට මං යමක් කියන්නද? අරඤ්‍යගතෝවා රුක්කමූලගතෝවා ශුඤ්ඤාකාරගතෝවා. කැලෑවට ගියාම, ගහක් මුලට ගියාම, පාළු තැනකට ගියාම නුඹලට යම් බයක්, වෙවිලීමක්, තැති ගැනීමක්, රෝමෝද්ගමනයක් ආවොත් සත්‍වික සමයේ මං අනුස්සරෙය්‍යාත ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ ආදී විදිහට කියනවා. එතකොට මාව සිහි කරන්න කියලා. අත ධම්මං අනුස්සරෙය්‍යාත එක්බිති සහක්ඛාතෝ භගවතා ධම්මෝ කියන විදිහට ධර්මයේ සිහි කරන්න කියලා. අත සංඝං අනුස්සරෙය්‍යාත සුපටිපන්නෝ භගවතු ශාවක සංඝ. ත්‍රිවිධ රත්නේ සිහි කරන්න කිව්වා. කොරෝනා නෙවෙයි ඕනම එකකට බයක් ඇති වෙලා තියෙනවා නම් සිහි කරන්න තියෙන්නේ තුනුරුවන්ගේ ගුණ. මං හේතු ඇතිවයි මහණෙනි එහෙම කියන්නේ. තථාගතෝ භික්ඛවේ අරහං සම්මා සම්බුද්ධෝ. දැන් බුදුහාමුදුරුවෝම කියනවා තථාගතයන් වහන්සේ අරහං සම්මා සම්බුදුරජාණන් වහන්සේ වන මම අභීරු වච්ඡම්මි අනුත්‍රාසි අපලායිති. අභීරු බය නැති කෙනෙක්, තැති ගන්නේ නැති කෙනෙක්, අපලායිති පැනලා දුවන්නේ නැති කෙනෙක්. ඒකයි මං කියන්නේ මගේ ගුණ සිහි කරන්න කියලා උන්වහන්සේ කිව්වා. තුනුරුවන්ගේ ගුණ සිහි කරනව ඇරෙන්න වෙන විකල්පයක් නැහැ.
ඕනෑම සිත් තුළ හටගත්තා වූ බයක් වෙවිලීමක් රෝමෝද්ගමනයක් නැති කරා. දැන් භාග්‍යවතුන් වහන්සේ පසේබුදුන් වහන්සේ මහරහතන් වහන්සේ අර සත්ව කියන තැන නැති නිසා සියලු සත්වයෝ මරණයට බයයි, සියලු සත්වයෝ දඬුවමට බයයි. දැන් මෙන්න බණ බුදුහාමුදුරුවන්ගේ මොකද්ද? අත්තානං උපමං කତ୍වා තමන්ව උපමා කරගන්නලු. අන්න මෙහෙම ආදර්ශයක් ලෝකෙ වෙන කිසිම ආගමක දීලා නැහැ. තමන් උපමා කරගන්න කිව්ව මොකටද? මම දඬුවම් විඳින්න බය නම්, මම මැරෙන්න බය නම්, දැන් මේක හොඳම දේ තමයි මම මගෙන් අහන්න ඕන. දැන් අහන්න එපා, පස්සේ වෙලාවක අහගන්න. තමන්ගෙන් අහන්න මේ ප්‍රශ්න දෙක. එක, ඔබ ඔබෙන් අහන්න මම දඬුවම් විඳින්න බයද කියලා. ඔබට ඔබ කවදාවත් බොරු කියන්නේ නැති නිසා ඇත්ත කියයි. මොන වගේ උත්තරයක් හම්බ වෙයිද? ඔව් කියලා එනවා. මම දඬුවමට බයයි. ඊළඟ ප්‍රශ්නේ අහන්න මගේ. තමන්ගෙන් අහගන්න. මොකද්ද? මම මැරෙන්න බයද කියලා අහන්න. එතකොට මොකද්ද මේ උත්තරේ? ඔව් බයයි කියලා එනවා. තමන්ට බොරු කියන්නේ අනුන්ට මං කියයි මන් නම් මැරෙන්න බය නැහැ කියලා. ඒ කියන්නේ උන් තමන් බය උන් තවත් ඇත්තේ නැහැ. උන්ගේ අතේ ආයුධයක් තියෙනවා. මම මැරෙන්න බය නැහැ කියන අයගේ අතේ ආයුධයක් තියෙනවා. පීගාල්ලක් හරි තියෙනවා. ඉතින් එහෙම තියෙන තමයි මැරෙන්න බය හින්දා. ඔව් එහෙම බය නැහැ කියන එක රැයක එකගෙන යන ගමන් ටිකක් ඔය කැලෑ පඳුරක් ළඟදී එහෙම වේලිච්ච පොල්ලත්තක් හොලවන්න ඕන හරස් කාලා බලන්න බය නැද්ද කියලා බලන්න. ඔව්. තමන් උපමා කරගත්තාම ලැබෙන උත්තරේ බොහොම සාධාරණයි. මං දඬුවමට බය නම් මං තව කෙනෙකුට දඬුවම් දෙන්න එපා. මං මරණයට බයනේ. මං තව කෙනෙක් මරන්න එපා. කොච්චර සාධාරණ ඉගැන්වීමක්ද බලන්නකෝ බුද්ධ දේශනාවේ. හරකා යනු මිනිසාට කෑම සඳහා දෙවියන් වහන්සේ මවන ලද සතෙකි කියලා උගන්වන ආගම් තියෙනවා. ඌරා යනු මිනිසාට කෑමට දෙවියන් වහන්සේ මැව්වා කියලා කියන ආගම් තියෙනවා. මෙන්න තථාගත ධර්මයේ උගන්වලා තියෙන මොකද්ද? සියලුම සත්තු මැරෙන්න බයයි, සියලුම සත්තු දඬුවමට බයයි. තමන්ගෙන් ඒක උපමා වශයෙන් අරගෙන නහනෙයියන ඝාතයේ සතුන් හිංසා කරන්න එපා, සතුන් ඝාතනය කරන්න එපා කියලා තියෙනවා. මේ රාමුව ඇතුලේ තමයි අපි අපේ ජීවිතේ හුරු කරලා තියෙන්නේ, පුරුදු කරලා තියෙන්නේ අවුරුදු 2500ක්. ඒ නිසා අපිට ඔයගේ බලවත් වසංගත රෝග හැදෙන්නේ නැහැ. ඒක මතක තියාගන්න. මේ දහම් ඒකයි නැවත ශ්‍රවණය කරන්න, ඉගෙන ගන්න, තව අයට කියලා දෙන්න. ඒයි වටින්නේ. තව දහම තුල ජීවිතේ පුහුණු කරන්න. ධර්මයෙන් ඈත් වුණොත් තිරිසනුන්ට සමාන වෙනවා. ධර්මයෙන් හීන පස්සු භික් සමානා කියලා කිව්වේ ඒකයි. ධර්මයෙන් ඈත් වුණාම තිරිසනුන්ට සමාන වෙනවා. එතනට වැටෙන්නේ නැතුව ධර්මයේ අතුරු කරලා, ධර්මයේ පිළිපැදලා, මනුස්සත්වයට සාධාරණයක් ඉටු කරලා, මනුස්සකම ආරක්ෂා කරගෙන ධර්මාවබෝධය ලබා නිවන පසක් කරන්ට මේ ධර්මානුශාසනාව ඔබට මහෝපකාරී වේවා කියලා අදිස්ථාන කරමින් පුණ්‍යානුමෝදනාවෙන් ධර්ම දේශනාව නිමා කරන්ට බලාපොරොත්තු වෙමි. අතිගරු නායක හාමුදුරන් වහන්සේ අනේ මට වචන නැහැ උන්වහන්සේට සෙත්පතන්ට ආශිර්වාද කරන්න. මේ කරන සේවාව, කරලා තියෙන සේවාව මේවා මන් දන්නේ වචන නැහැ මට නම් ඇත්තටම කියන්න. ඒ අපේ බණත් අහලානේ. ඒකනේ අපිව වඩම්ම ගන්න මහන්සි අරගෙන තියෙන්නේ කොහොම හරි. බොහොම ප්‍රශංසාත්මකව ඒ වැඩම කරපු මොහොතේම ආශිර්වාද කළා. මං හරිම සතුටෙන් හිටියේ ඔබ වහන්සේ වඩම්ම ගන්න කියලා. අවංකවම තමයි මේ වචන කිහිපය ප්‍රකාශ කළේ කියලා මට තේරුණා. ඉතින් ඒ වෙනුවෙන් ඔව් ගොඩාක් අයගේ දායකත්වය ලැබුණා. අපේ ගයන් මහත්මිය තමයි සම්බන්ධීකරණ කටයුත්ත සිද්ධ කළේ. මේ පින්කමේ කොටස්කාරයෙක් බවට එතුමත්පත් වෙලා තියෙනවා. මේ මහා පින්කමට උරුම වන්නා වූ ධර්ම දානමය ආනිසංස සඳහා හිමිකම් කියනවා
මේ ස්ථානයේ නොහිටියේ නමුත් විශේෂයෙන්ම අපි සිහිපත් කරන්නට අවශ්‍ය කරනවා කෙමෙන් කඩවල වත්තපාර හොන්නන්තර කැස්බෑවේ පදිංචි ADT ලීලාරත්න මහත්මයා එතුමා කළ මහා සේවාව ගැන නායක හම්බු සිහිපත් කළා. මා පින්වන්ත මහත්මිය සම්බුද්ධ ශාසනයේ උන්නතියට සසර පුරුද්දෙන් වැඩ කරගෙන ඉන මහත්මිය ලීලාරත්න මහත්මයා එම නෝනා මහත්මිය ඇතුළු පවුලේ සියලු දෙනාම මේ පින්කමේ ප්‍රධාන දායකත්වයේ ගෙන කටයුතු කරන් වේදුණා. අරමුණු වශයෙන් මියගිය දෙමව්පියන් ඇතුළු සියලු ඥාතීන්ට පින් අනුමෝදන් කිරීම, සුජීවත්ව වාසය කරන පවුලේ හැමට සෙත් පැතීම මෙහි සටහන් තබන්නට යෙදුණා. ඒ වගේම අභාවයටපත් ලොකු අක්කාගේ 8 වන ගුණානුස්මරණය නිමිති කරගෙන ඉවෝන් පේරිස් පෙරේරා විශේෂයෙන්ම සහභාගී වෙමින් පින් අනුමෝදන් කිරීමට මූලිකස්ථානයේ තබා ගනිමින් අම්මා කාන්ති මාලනී ලින්සේ වයිට් මහත්මිය, ඒ වගේම තාත්තා ජෝන් රිචඩ් මහත්මයා, ඒ වගේම පවුලේ පිරිස විදියට සම්බන්ධ වෙමින් සුජීවත්ව වාසය කරන හැමට සෙත් පතමින් ඇරල් ලින්සේ වයිට් මහත්මයා, රෙජිනෝඩ් ලින්සේ වයිට් මහත්මයා, ස්වාමින් ලින්සේ වයිට් මහත්මයා, වෛද්‍ය එලියන් වයිට් මහත්මයා, ආචාර්ය සුජීව හර්ෂණී වයිට් මැතිණිය ඇතුළු කරගත්ත දූදරු මුණුපුරු මිනිපිරියන් පවුලේ සියලු දෙනා. මට මතක් වුණේ ජීවක වෛද්‍යවරයා ගැනත් අයනුත් මතක් කළා ඒ වෙලාවේ. ලෝක ප්‍රකටම වෛද්‍යවරයා ජීවක වෛද්‍යවරයා. කොසල් රජතුමාගේ රාජකීය වෛද්‍යවරයා. එතුමා නම් පූජා කළා බුදුරජාණන් වහන්සේගේ වෛද්‍යවරයා වෙන්නට. එතුමා පෙරම් පුරලා තිබුණේ බුදුහාමුදුරන්ගේ වෛද්‍යවරයා වෙන්න. තමයි ලෝකේ විශිෂ්ටම වෛද්‍යවරයා, රාජ්‍ය වෛද්‍යවරයා, භාග්‍යවතුන් වහන්සේගේ වෛද්‍යවරයා. ඒ සසර පුරුදු සසර මහා පින්කම් පෙර කරපු ඒ කීර්තියක් දරන්ට මේ පවුලේ හැම කෙනෙකුට මේ වාසනාව ලැබුණේ. අපේ ආශිර්වාදය ලැබෙනවා, රත්නත්‍රේ ආශිර්වාදේ, දලදා හම්දුරන්ගේ ආශිර්වාදය ලැබීම තුල පින්වන්ත ඔබ හැමට නිරෝගී සම්පන්නිය චිර ජීවනයේ ලැබේවා කියන ප්‍රාර්ථනාව සිද්ධ කරනවා. තුන්වෙනි තව දායකත්වයක් දරනවා විශේෂයෙන්ම නුගේගොඩ පදිංචි ඉසංකා දුනීතාද සිල්වා මහත්මියගේ 50 වන ජන්මදිනය නිමිති කරගෙන සපහාදික වර්ෂ කාලයක නිදුකින් නිරෝගී වායු පාලනය කරන්න දීර්ඝායු සම්පන්නිය ලැබේවා. ඒකේ සටහනේ තියෙන කොරෝනා වෛරසය සියලු ලෝවැසියන් ආරක්ෂා කර ගැනීමට ආරක්ෂාවන්ට කොරෝනා වෛරසයෙන් සියලු ලෝවැසියන් ආරක්ෂා වෙන්නට මේ පින හේතු වේවා කියලා. ඉතින් ගැලපුණා මට හිතෙන්නේ ධර්ම දේශනාවත් ඒ වෙනුවෙන්. අපේ ආශිර්වාදය ඒකමයි. සාලෝවැසි කාටවත් එවැනි වසංගත රෝග ඇති නොවේවා කියලා සාදුනාද පවත්වා. එම පවුලේ නමින් අභාවයටපත් පත්මානන්ද සිල්වා පියතුමාට, ඒ වගේම සිරිලතා ද සිල්වා ලොකු නැන්දාට අජරාමර නිර්වාණ සම්පatti හිමි වේවා. ඒ වගේම සුජීවත්ව වාසය කරන පවුලේ සෑම සියලු දෙනාටම නිදුක් බව නිරෝගී භාවය චිරජීවනීය උදාපත් වේවායි ගෙනුම් කටයුතු කරන දරුවන්ගේ අධ්‍යාපන කටයුතු හිමංසා දියණියට අධ්‍යාපන කටයුතු සාර්ථක වේවා. ශලනිසා බුද්ධි දරුවන්ගේ අනාගත ජීවිතය සාර්ථක වේවා. ඒ වගේම අමරසිංහ මහත්මයා නිරෝගී සම්පන්නිය චිරජීවනීය ලැබේවා. කිවුනෝ කිව් මේ හැමෝටම දායකත්වයන් හිමිවන ආනිසංස තෙරුවනේ ආශිර්වාදය තුලින් යෝධ බල යෝධ ශක්තිය ධෛර්ය වාසනාව දීර්ඝායු සම්පන්නිය ලැබේවා කියලා කවුරු සාදුනාද පවත්වා. පොදුවේ පින්වන්ත හැමෝට සෙත් පතනවා. බණ අහපු ඔබට මේ පින්කම් ලස්සන කරන්න මේ ස්ථාන ලස්සනට සරසලා බුද්ධාලම්බන ප්‍රීති ඇතිවන විදියට ගොඩනගලා තියෙන ඒවට උදව් උපකාර වෙච්ච ආවර්දී අතහිත දීපු අයටත් බණ අහපු ඔබට වගේම ඔබ පවුලේ සෑම සියලු දෙනාටමත් නිදුක් නිරෝගී සුව වේවා. කරදර නොවේවා, කම්කටොළු නොවේවා, හිරිහැර විපත් අනුතුරු නොවේවා, මෙලොව වශයෙන් දීර්ඝායුෂ ලැබේවා කියලා සාදුනාද පවත්වා.
සිහි කරගෙන රට වෙනුවෙන් දෙවිදුන් ජාතියේ ණය නැති රණවිරු දූපුතුන් ඇතුළු අපි නමින් මියගිය ඥාතීන් පින්ගෙන අමා නිවනින් නිවි සැනසේවා කියන හැඟීමෙන් කවුරුත් එක්ක ගාථාව කියලා පින් දෙන්න. ඉදන් මේ ඥාතීනං හෝතු. පින් කැමැතිච්ච කාමී දෙවියෝද පින්ගෙන පිනැති ඔබත් මමත් අපත් රටත් සම්බුද්ධ ශාසනයත් ආරක්ෂා කර දේවා. දෙවියන්ටත් අපිටත් නිර්වාණ ධාමින් සැනසෙන්න මේ පින් පාරමිතා ධර්මයක්ම වේවා කියන හැඟීමෙන් පින් දෙන්න. එත්තාවතාච අම්හෙහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සංපත්ති සිද්ධියා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝකසාස චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු මං පරන්ති. වැඳගෙන පින් අනුමෝදන් වෙන්න. අභිවාදන සීලිස නිච්ඡං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වද්ධන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාෝග්‍ය සම්පatti සග්ග සම්පatti මේවච්ච අත්තෝ නිබ්බාන සම්පatti ඉමිනාතේ සමිජ්ජතු. වැදගත් ධර්ම දේශනාවක් අපේ දේශනාවකට වදාළ අපේ ධම්ම පිටිගිර ධම්ම විනීත අන්තන් මහත්මයාට මා ඊටම ගෞරවයෙන් මාගේ කාර්මික පුණ්‍යානුමෝදනාව සිදු කරනවා. මේ විහාරස්ථානයේ උන්වහන්සේ සිදු කළ දෙවෙනි ධර්ම දේශනාවයි. මම වසරකට එක්වතාවක් හරි කොහොම හරි මගේ මේ සතර පෙරේ නායක වෙනතුන් වෙනුවෙන් මේ උතුම් ධර්ම දේශනාව දේශනා කර දෙන මෙන් ගෞරවයෙන් මම නැවතත් උන්වහන්සේට මතක් කරමින් මේ අද සම්බන්ධීකරණය කළ අපේ ජාතික රූපවාහිනී සේවයේ නිරත වෙන අපේ ගයන් මල්ලි තමයි මේ සියලු සම්දන් වහන්සේලා මට සොයලා ආරාධනා කරලා ලබා දෙන්නේ. ගයන් මල්ලිටත් මම පුණ්‍යානුමෝදනා කරනවා. අද මේ ධර්ම දේශනාව විකාශනය කිරීමට අපේ දර්ශන මහත්මයා අද දායකත්වය ලබා දෙනවා. ඉදිරියට රත්නදලගේ තාම කෑගල්ලේ. ඉතින් එතුමාට එන්න බැරි බව මට සඳහන් කළා. මේ නිසා අපේ විරාජ මුදලාලි මහත්මයාට ඒ වගේම දුරන්සේ නෝනා මහත්මියට මේ දොස්තර මහත්මයාට මේ දායකත්වය ලබා දුන් නිසා මේ ධර්ම දේශනාව 201 වෙනි ධර්ම දේශනාවයි අද මේ සිදු කළේ. ඒ නිසා අපේ මේ වගේ වැදගත් නිහතමානී ගුණයෙන් අත විහාරස්ථානයක අපේ සම්ප්‍රදායක් තිබෙනවා. අපේ හාමුදුරන් වහන්සේලා ලියුමක් හෝ හාමුදුර කෙනෙක් ආරාධනා කරන පන්සලකට. නමුත් මේ විශ්වාසයේ නිහතමානීකම ගයන් මල්ලි මේ ආරාධනා කළා. ඒ ආරාධනාව පිළිඅරගෙන වැඩම කොට වදාළ අපේ හාමුදුරන් වහන්සේට මම නැවත වාරයක් පුණ්‍යානුමෝදනා කරමින් මේ සඳහා දායකත්වයෙන් දරුවෝ හැම දෙනාට සහභාගී වෙන දෙනාට නැවතත් මේ ලබාගත් පුණ්‍ය අපේ හාමුදුරන් වහන්සේට අප හැම දෙනාට චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමට පාරමිතාවක් බවට පත් වේවා කියලා ප්‍රාර්ථනා කරමි. ඒ වගේම අපේ දුලන්සේ නෝනා මහත්මිය ඒ සම්පතේ මහත්මයා නිදුවනිය සෑම වසරකම පළවෙනි දින පැමිණුණා. ඒ සඳහා මේ දායකත්වයෙන් පැමිණෙච්ච සියලුම දෙනාටත් නැවතත් මා පුණ්‍යානුමෝදනා කරමින් පෙළීලරත් මුදලාල් මහත්මයාට කීර්තිත සාභේ පිටිය මෙතනින් ඇතුළු ඒ දරුවන් හැම දෙනාටද මේ උතුම් කුසල ශක්තිය හේතු වේවා. නිරෝගී සුවය ලැබේවා ප්‍රාර්ථනා.
කැස්බෑව විජේසුන්දරාරාමාධිපති දර්ශනපති පූජ්‍ය කැස්බෑවේ ඉන්ද්‍රානන්ද ස්වාමීන් වහන්සේගේ අනුශාසනා පරිදි කැස්බෑව ශ්‍රී විජේසුන්දරාරාමයේ මගින් මාසිකව සංවිධානය කරනු ලබන්නා වූ ධර්මදේශනා මාලාවේ 201 වන ධර්මදේශනාවයි ඔබ ඒ ශ්‍රවණය කරනු ලැබුවේ. විශේෂයෙන්ම ලක්වාසී ලෝකවාසී සියලුම දෙනාට වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ මෙම ධර්මදේශනාව ප්‍රචාරය කිරීම සඳහා පින්බර දායකත්වයෙන් කටයුතු කළ ඒ පින්වතුන් සියලුම දෙනාටත් නිදුක් නිරෝගී චිරජීවනයේ උදා වේවා කියලා අපි සාදු සිතින් යුතුව ප්‍රාර්ථනා කරමු. එමෙන්ම අද දේශකයන්න් වහන්සේ ලෙසින් වැඩම කොට වදාළ කරම්බෙනිය උණගස්වල ශ්‍රී නිවේසාරාමාධිපති ශාස්ත්‍රපති පූජ්‍ය පිටිගල ධම්මවිනිත ස්වාමීන් වහන්සේටත් නිදුක් නිරෝගී චිරජීවනයේ උදා වේවා කියලා අපි සාදු සිතින් ප්‍රාර්ථනා කරමු. ඔබටත් ඔබේ විහාරස්ථානයේ ආයතනයේ සංවිධානය කරනු ලබන්නා වූ සුමధుර ධර්මදේශනා වස්සාන ධර්මදේශනා YouTube නාලිකාව ඔස්සේ සජීවීව පටිගත කර ලක්වාසී ලෝකවාසී සියලුම දෙනාට ධර්ම දානයේ පිණිස බෙදා දීම සඳහා දැන්ම කතා කරන්න 07118 57 57 13 දුරකථන අංකයට 07118 57 57 13 දුරකථන අංකයට ධම්මසූබ සැමට තෙරුවන් සරණයි.